ආයිබෝන් ෆ්ලයිට් YouTube channel එකට අදත් ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද අපි ගොඩක් වෙනස් විදිහේ වීඩියෝ එකක් තමයි කරන්න යන්නේ. ඉතින් ඔයාලා මේ මුල් වීඩියෝ එකේ දැකපු විදිහටම ගුවන් යානයක් ගුවන්ගත කිරීමට බලාපොරොත්තු වෙන්නේ. ඉතින් යාළුවනේ මේ ගුවන් යානය හදන්න, ඒ වගේම මේ ගුවන් යානය පියාසර කරවන්න පොඩි බඩු ටිකක් අවශ්‍ය වෙනවා. එහෙනම් යාළුවනේ මම මේ බඩු ටික අරන් එන්නම්.
ගුවන් යානේ ගුවන් ගත කරන්නේ. මේක තමයි ප්ලේන් එක සුන් බුන්නු යන අතරින් ඉතිරි වූ කොටස. ඉතින් යාළුවනේ මේ ප්ලේන් එක හදන්න මට අයියා දෙන්නෙක් උදව් කරා. ඉතින් ඒ දෙන්නට මම පළවෙනියටම බෙහෙවින් ස්තුති වෙනවා. ඉතින් ඔයත් මේ වගේ වීඩියෝ වලට කැමතිද? එහෙනම් දැන් පල්ලෙන් තියෙන රතුපට subscribe button එක click කරන්න. ඒ වගේම ඉදිරියෙන් වැටෙන notification bell icon එකත්. ඉතින් යාළුවනේ මම මේ ගුවන් යානය හදන්න ගොඩක් මහන්සි වුණා. මම හිතනවා ඔයාලා මේ වීඩියෝ එක ඔයාලගේ යාළුවන්ට බලන්න share කරાવી කියලා. අපි තවත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා සියලු දෙනාටම සුබ දවසක්.